ගරු මන්ත්‍රීතුමා දෙයක් කරනවා නම් කොන්දක් තියෙනවා නම් මේ පාර්ලිමේන්තුවේ වරප්‍රසාද අස්සේ හැංගෙන්න එපා. හම්බන්තොට මිනිස්සු කොන්ද තියෙන මිනිස්සු. පුළුවන් නම් එන්න එළියට ගිහිල්ලා කියන්න හෙට සති දෙකක් ඔබතුමාට ලෙටර් ඔෆ් ඩිමාන්ඩ් එක එවනවා. සති දෙකක් කල් දෙනවා. හම්බන්තොට දිසා අධිකරණය ඔබතුමාට නඩු දානවා. ඒක අනිවාර්යෙන් ඩීවී චානක් කරනවා. ආනන්ද විජේපාල මහත්තයා ගිහිල්ලා අහන්න. ගිහිල්ලා සුනිල් හඳුන්නෙත්තිගෙන් අහන්න, නලින් හේවගේගෙන් අහන්න කාටද දේශපාලනය කරේ කියලා. අහන්න. ඕන රෙකෝඩින් දෙන්න. ඕගොල්ලෝ මෙතෙන්ට ගිහිල්ලා ඒගොල්ලෝ කියනවා පාපිසි ඔය දන්නේ නැතුව පාර්ලිමේන්තුවේ කතා කරාට රෑට කතා කරලා මගේ මස්සිනාගෙන් සමාව ගන්නවා. මස්සිනාගෙන් සමාව ගන්න ඕන නම් දැන් දාලා පෙන්නන්නද? සමාව ගන්න ඒවා අහන්න ඕනද? ගත්ත උදව් අහන්න ඕනද? වීඩියෝ දාලා පෙන්නන්නද? අපේ ෂොප් එකට ඇවිල්ලා උදව් ගත්ත ඒවා බලන්න ඕනද? කාටද දේශපාලනය කරේ කියලා? ඒව ඕන නම් පෙන්නන්න. ගිහිල්ලා අහන්න සුනිල් හඳුන්නෙත්තිගෙන්. ගිහිල්ලා අහන්න නලින් හේවගේගෙන්. මේ මෙතන පෞද්ගලික කාරණා අපි දේශපාලනය කතා කරන්නේ නෑ. හැබැයි ඔබතුමන්ලා තමන්ගේ දේශපාලන උදව් ඔක්කොම පක්ෂයට අරගෙන ගන්න තියෙන හැමදේම අරගෙන මෙතනට ඇවිල්ලා කිසිම චෝදනාවක් නැති මිනිස්සුયો ගැන කතා කරනකොට අපිට වේදනාවක් තියෙනවා. පුළුවන් නම් එළියට ඇවිල්ලා කියන්න. ඕගොල්ලන්ගේ සුනාමියටවත් බැරි වුණා මාව පාර්ලිමේන්තුවෙන් එළියට දාන්න. ඕගොල්ලන්ගේ ශ්‍රම දාන්නත් බැරි වුණා පාර්ලිමේන්තුවෙන් මාව එළියට දාන්න. ඕගොල්ලන්ගේ JCB වලටත් බැරි වුණා මාව පාර්ලිමේන්තුවෙන් එළියට දාන්න. ඕගොල්ලන්ගේ 149 තුනට අඩු වෙද්දිත් මං පාර්ලිමේන්තුවේ ඉන්නවා. ඒක මතක තියාගන්න මන්ත්‍රීතුමා. ඒ වගේම තමයි ආනන්ද විජේපාල මන්ත්‍රීතුමා දැන් ඔබතුමාලා දිගටම මිද්දෙනිය ගැනත් කතා කරා. කන්ටේනර් ගැනත් කතා කරා. හැබැයි මේ කන්ටේනර් දෙක පන්නපු විදිය කතා කරන්නේ නෑ නේද ඔබතුමාලා? දැන් DEA එක කියන්නේ ඩ්‍රග්ස් එන්ෆෝස්මන්ට්. ඇමරිකාවේ තියෙන ලෝකේ තියෙන උසස්ම බුද්ධි අංශය. ලෝකේ තියෙන උසස්ම බුද්ධි අංශයෙන් ඔබතුමාලාට දීලා තියෙනවනේ රිපෝට් එක. ඔබතුමා පාර්ලිමේන්තුවේ පිළිගත්තා. මේකෙන් කියලා තියෙනවා මේකේ එන්නේ අයිස්. මේකේ එන්නේ අයිස් කියලා කෙලින්ම කියලා තියෙනවා. මේ මිද්දෙනියෙන් අල්ලපු එක කෙලින්ම එන්නේ අයිස් කියලා කියලා තිබුණා නම් ඇයි ඔබතුමාලා මේ එළියට යන්න දුන්නේ? මේක චෙක් කරානේ. මේක පොලිසියෙන් ගිහිල්ලා චෙක් කරානේ. මේක පොලිස්පතිතුමාට ලියුම ආවනේ. මේක ඇමතිවරු දැනන් හිටියනේ. ඉතින් ඇමරිකාවෙන් කිව්වනම් මේක ටෙක්නිකල් ඩිෆෝල්ට් එකක් කියලා ඔබතුමාලා පැනලා යන්නේ කොහොමද?.